And off they went in their blue car. At the shelter, they saw many animals looking for homes. හරි ගයි මම ස්ටොප් කළා විනාඩි 5යි 20ක් තියෙනවා. ඉතින් බලන්න මේ ක්වොලිටි එකම මේක ජෙනරේට් වෙලා තියෙනවා. හරි. ඉතින් ආයි අහන්න බලන්න කරන්න දෙයක් නැහැ. ක්වොලිටි එකම ඇවිල්ලා තියෙනවා. ඔයාලට කෙලින්ම මේක ඩවුන්ලෝඩ් කරලා මෙතන මේම රයිට් ක්ලික් මෙතන ක්ලික් කරලා මෙතන මේ ඩවුන්ලෝඩ් කියන ක්ලික් කරලා ඔයාලට කෙලින්ම මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරි. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඩවුන්ලෝඩ් කරලා ඔයාලට කෙලින්ම YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. හරි. ඉතින් මම හිතනවා මාරම ඊසි වැඩේ කරගන්න පුළුවන්. පට්ටම ඊසි වැඩේ කරගන්න පුළුවන්. try කරලා බලන්න readkidz.com එකේ. ඉතින් Hi guys, ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් කරා AI වලින් books හදන විදියක්, children's books හදන විදියක්. ඉතින් ඔයගොල්ලෝ Amazon KDP වගේ කරනවා නම් ඔයගලන්ට පුළුවන් AI වලින් books හදලා sale කරන්න. මේ site එක නම තමයි Readkidz. හරි, readkidz.com. ඉතින් අද මම ගෙනාවේ AI වලින් වීඩියෝ හදන්න. හරි, ඔයගලන්ට YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන්. මේකෙන් videos generate කරලා one click එකෙන් generate කරලා ඔයගලන්ට වීඩියෝ අප්ලෝඩ් කරලා monetize කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ site එකේ නම තමයි readkidz.com. ඔයගලන්ට මගේ screen එකේ පේන ඇති මේ වීඩියෝ එකේ මම මේකේ account එකක් හදන එකේ ඉඳන් ඔක්කොම A to Z දාලා තියෙනවා. හරි. ඉතින් මේකේ links තියෙනවා ඔක්කොම තියෙනවා. ඔයගලන්ට මේකෙන් බලාගෙන ඔයගලන්ට account එකක් හදාගන්න පුළුවන්. හරි. මේ වීඩියෝ එකේ ඔක්කොම තියෙනවා. ඉතින් අද මම පෙන්නන්නේ මේගොල්ලන්ගේ අලුත් ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා new feature එකක් ඇවිල්ලා තියෙනවා create video කියලා. ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන තියෙනවා create video beta කියලා. one click එකෙන් film එකක් download කරන්න, ඒ කියන්නේ film එකක් වගේ video එකක් generate කරගන්න පුළුවන් කෙලින්ම story එකක්. හරි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ওই video එක generate කරලා YouTube එකට upload කරන්න, TikTok, Facebook, Instagram ඕව හැම එකටම දාන්න පුළුවන්. YouTube එකේ monetization ගන්නත් පුළුවන්. හරි. ඉතින් මම මේකෙන් generate කරපු video එකක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දාලා මාර quality එකට video එක එනවා. හරි. මම ඔන්න මෙන්න මේක generate කරේ මේකෙන්. හරි. ඔයගොල්ලන්ට පොඩ්ඩක් බලන්න පට්ටම quality එකට video එක එනවා. There lived a curious little girl named Lily. Lily loved all kinds of animals, from the tiniest ants to the biggest elephants. She dreamed of having her very own pet to love and care for. One sunny morning, Lily woke up to a strange noise coming from her backyard. හරි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔය kidsලා ගොඩක් ඔය වගේ ඒවා බලනවා. ඉතින් ඔයගොල්ලන්ට kids channel එකක් පටන් ගන්න පුළුවන් easily. හරි. පට්ට ලේසියෙන් ඔයාලට kids channel එකක් හදා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙන්. මේකේ නම තමයි readkidz.com. හරි. හරි. මේකට log වෙන විදිහ මම අර කලින් වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ සාර්ථකව log වෙන්න. log වෙලා ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතන create video කියන click කරන්න. create video click කරනවා. ඊට පස්සේ මෙතෙන්ට ඔයාලට තියෙන්නේ ඔයාගේ ස්ටෝරි එක. ඒ කියන්නේ ඔයා මොන වගේ ස්ටෝරි එකක් ගැනද ඔයා වීඩියෝ එක හැදෙන්න ඕනේ. ඒ කියන්නේ නිකන් ඔයාට කැමති ඕනම දෙයක් මෙතෙන්ට දාන්න පුළුවන්. මම නිකන් දාන්නම් මෙතන pet lover කියලා. හරි. pet lover කියලා දානවා script එකට idea එකක්. ඊට පස්සේ මෙතන generate script කියන එක දෙනවා. හරි. generate script දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට එනවා topic එක pet lover කියලා content එකක් එයා හැදෙනවා. ඊට පස්සේ යටින් ඔයාට පේන ඇති මේ automatically generate වෙනවා. හරි. automatically තමයි මේ හැමදේම වෙන්නේ. ඒ කියන්නේ ඔයාට පොඩි ස්ටෙප්ස් ටිකකින් වැඩේ කරගන්න පුළුවන්, දගලන්න අවශ්‍ය නැහැ. හරි. ඔන්න ජෙනරේට් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන next කියන එක දෙනවා. හරි. next කියන එක දෙනවා. next කියන එක දුන්නාට පස්සේ ඔයගලන්ට මෙතන අහනවා image style එක. හරි. ඉතින් ඔයාලට image style එකක් දෙන්න පුළුවන්. cartoon ද, colorful ද, ball line ද. හරි. මෙතනින් කැමතියක් දෙන්න පුළුවන්. මම දෙන්නම්. මම මෙන්න මේක දෙන්නම්. හරි. color illustration style කියන එක. හරි. illustration style කියන එක. ඒක දීලා ඊට පස්සේ මම මෙතනින් දෙනවා ඩබින් කියන එකට මම දෙනවා මෙන්න මේක. හරි. ඒක දෙනවා. එතනින් අපිට voice එක බලා ගන්න පුළුවන්. හරි. voice එක ක්ලික් කරන්න පුළුවන්. මෙතන voice එක එනවා. ඊට පස්සේ effect කියන එකටත් මම දෙනවා මෙන්න මේ වගේ එකක්. හරි. ඉතින් ඔයගොල්ලන්ට මෙතන කැමති එකක් දෙන්න පුළුවන්. හරි. ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව මෙතනින් මෙහෙම පැත්තට ගිහලා කැමති එකක් ගන්නත් පුළුවන්. මම මෙතන smooth up කියන එක දෙනවා. caption එක මොන වගේද පෙන්වන්න ඕනේ කියලා caption style දිනා මෙතනින් ඔයාලට මේක දෙන්නත් පුළුවන්. ඕනනම් මේ random කියන එක දෙන්නත් පුළුවන්. random දුන්නාම ඒගොල්ලන්ට කැමති එකක් select කරනවා. මෙතන caption එකත් මම මේකම තියනවා. background music එකත් ඔයගොල්ලන්ට ඕන නම් change කරන්න ඕන නම් මෙතන background music තියෙනවා මේ යට. හරි. මේ මේක click කළොත් background music එකේ මේ play වෙනවා. හරි. ඉතින් ඔයගොල්ලන්ට කැමති background music එකක් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. මම මේක දෙනවා. මේක තිබ් එකම දෙනවා.
Vienna Woods Whisper කියන එක දෙනවා දීලා preview footage දෙනවා. හරි දැන් ඔන්න ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් විනාඩි 10ක් විනාඩි 15ක් වගේ ඉන්න ඕනේ ජෙනරේට් වෙනකන්. ජෙනරේට් වුණාට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ ස්ටෙප්ස් ටික ගොඩක් සිම්පල්. ඔයගොල්ලන්ට ටග් ගාලා වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. හරි ගයිස් ඔන්න ජෙනරේට් වෙලා තියෙනවා. මෙහෙම ඔක්කොම අර වොයිස් ඕවර් ටික කියන්නේ අර ස්ක්‍රිප්ට් එකේ තියෙන දෙබස් ටික ඔක්කොම ජෙනරේට් වෙලා තියෙනවා. ප්‍රොම්ප්ට් ටික සබ්ටයිටල්ස් ටික ඔක්කොම ජෙනරේට් වෙලා තියෙනවා. 39 audios කියලා යටින් වෙල්ලක් තියෙනවා. මම මෙන්න මෙතන generate video කියන එක දෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ අන්තිම step එක තමයි දැන් තියෙන්නේ generate video කියන එක. ඉතින් ඕකට සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යනවා ඕක generate වෙන්න. විනාඩි 5ක් වගේයි. ඊට පස්සේ full ඔක්කොම complete. හරි. ඊට පස්සේ අනිකර අපිට full video එක generate වෙලා යනවා. ඉතින් මම පෙන්නන්නම් generate වුණාම ඊට පස්සේ අපිට තියෙන්නේ ඕක YouTube එකට upload කරන්න, TikTok එකට ඔයාලට කැමති තැනකට upload කරලා monetize කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ මොනිටයිසේෂන් ගන්න පුළුවන් මාරම ඊසිලි වැඩේ කරගන්න පුළුවන් බලමු අපි ජෙනරේට් වුණා වීඩියෝ එක ඕපන් කරලා බලමු හරි ගයිස් ඔන්න ජෙනරේට් වෙලා ඉවරයි ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති යටින් තියෙනවා view video කියලා මම අන්න ඒක දෙනවා view video කියන එක ජෙනරේට් වෙලා ඉවරයි බලන්න ලොකු වෙලාවක් යන්නෙත් නැහැ වැඩේ quality එකටම ඇවිල්ලා තියෙනවා හරි ඔන්න මම මේක play කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට බලන්න Once upon a time in a cozy little house with a big backyard, there lived a family who loved animals. Mom Emily and Dad Tom had always wanted to share their home with furry friends. One sunny morning, they decided it was time to add a new member to their family. Let's go to the animal shelter, Mom Emily suggested with a warm smile. Dad Tom nodded eagerly, and off they went in their blue car. At the shelter, they saw many animals looking for homes. හරි ගයි මම ස්ටොප් කළා විනාඩි 5යි 20ක් තියෙනවා ඉතින් බලන්න මේ quality එකටම මේක ජෙනරේට් වෙලා තියෙනවා හරි ඉතින් ආයි අහන්න බලන්න කරන්න දෙයක් නැහැ quality එකටම ඇවිල්ලා තියෙනවා ඔයාලට කෙලින්ම මේක download කරලා මෙතන මේම right click මෙතන click කරලා මෙතන මේ download කියන එක click කරලා ඔයාලට කෙලින්ම මේක download කරන්න පුළුවන් හරි කිසිම ප්‍රශ්නයක් නැහැ download කරලා ඔයාලට කෙලින්ම YouTube එකට upload කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ හරි ඉතින් මම හිතනවා මාරම easy වැඩේ කරගන්න පුළුවන් පට්ටම easy වැඩේ කරගන්න පුළුවන් try කරලා බලන්න readkidz.com එකේ ඉතින් account එක හදන වීඩියෝ එකත් මම ඉස්සෙල්ලා දාලා තියෙනවා ඔයගලන්ට හැමදේම මේ වීඩියෝ එක බලාගෙන හදා ගන්න පුළුවන් මේකේ තියෙන ඔක්කොම ටික හරි මම කලින් දාපු වීඩියෝ එකේ තියෙන ඔක්කොම ටික ඒකෙන් බලා ගන්න මේ වීඩියෝ ෆීචර් එක මේ වීඩියෝ එකෙන් ඔයාලට කරගන්න පුළුවන් හරි ඉතින් මම links ටික description එකට දාන්නම් මේක try කරලා බලන්න ඔයගලන්ට YouTube monetization ගන්න අවශ්‍ය නම් kids channel එකක් කරනවා නම් kids YouTube channel එකක් කරනවා නම් cartoon YouTube channel එකක් කරනවා නම් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි හරි ඉතින් මේ වගේ AI වලින් ගොඩක් වැඩ ගන්න පුළුවන් try කරලා බලන්න එහෙනම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වීඩියෝ එක හොඳයි නම් like කරන්න share කරන්න එහෙනම් ගිහින් එන්න ජය වේවා